How to think in English. ඉංග්‍රීසියෙන් හිතන්නේ කොහොමද? I can speak English. මට පුළුවන් ඉංග්‍රීසි කතා කරන්න. But before I say anything, හැබැයි මම මොනවා හරි කියන්න කලින් I have to make a sentence in my native language. මට වාක්‍යයක් හදාගන්න සිද්ධ වෙනවා මගේ මව් භාෂාවෙන්. මොකක්ද මේකෙන් කිව්වේ? හිතන්න ඔයාට දෙයක් ඉංග්‍රීසියෙන් කියන්න ඕනේ නම් ඔයා මොකක්ද කරන්නේ? ඔයා සිංහලෙන් ඒ වාක්‍ය ඔයාගේ හිතේ නිර්මාණය කරගන්නවා. ඊට පස්සේ ඔයාගේ දැනුමට අනුව ඒ වාක්‍ය ඉංග්‍රීසියෙන් ට්‍රාන්ස්ලේට් කරගන්නවා. ඊට පස්සේ තමයි ඔයා ඒක ඉංග්‍රීසියෙන් කියන්න පටන් ගන්නෙ. ඉතින් මේක ටිකක් අසීරු කාර්යයක් කියලා ඔයාලට පැහැදිලි වෙනවා නේද? ඉතින් මේ වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරන්නේ මේ වැඩේ කරන්නේ නැතුව කොහොමද ඔයා වාක්‍යයක් ඉංග්‍රීසියෙන්ම හිතන්නේ කියන එක සම්බන්ධයෙන්. මේ විදිහට කතා කරනකොට මට දැනෙනවා මං හොඳට ඉංග්‍රීසි කතා කරන්නේ නැහැ කියලා. I feel like I'm not speaking fluently because of this. අපි කොහොමද මේක නැති කරගන්නේ? පළවෙනි පියවර. Make sentences in your head. ඔයාගේ පළවෙනි පියවර විදියට ඔයා කරන්න ඕනේ ඔයාගේ ඔළුවේ නැත්නම් ඔයාගේ හිතේ වාක්‍යයක් නිර්මාණය කරගන්න එක. මෙහෙම කිව්වහම ඔයාට තේරෙන්නේ නැතුව ඇති. මම ඒක පියවරෙන් පියවර උදාහරණ වලින් පැහැදිලි කරන්නම්. Throughout your day ඔයාගේ දවස පුරාම ඔයාට විවිධ ක්‍රියාකාරකම් කරන්න සිද්ධ වෙනවා. ඔයාට විවිධ අත්දැකීම් වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඔයාට තියෙන්නේ ඒ අත්දැකීම් ඒ ක්‍රියාකාරකම් ඉංග්‍රීසියෙන් හිතන එක. මම උදාහරණයක් අරගෙන ඒක ඔයාලට තවත් පැහැදිලි කරන්නම්. ඔයා බස් එකේ යන කෙනෙක්ද? අපි හිතමු ඔයා බස් එකේ යන කෙනෙක් කියලා. You are sitting on the bus. ඔයා බස් එකේ දැන් ඉඳගෙන ඉන්නේ. ඔයා දකිනවා බස් එකේ ඉන්න අනිත් අය ගැන. ඉතින් අනිත් අය දිහා බලලා කොහොමද ඔයා ඉංග්‍රීසියෙන් හිතන්නේ? මෙන්න මේ විදිහට තමයි ඉංග්‍රීසියෙන් හිතන්නේ. මුලින්ම ඔයා හිතන්න මේගොල්ලෝ කොහේ හරි යන අය. කොහේ හරි ප්‍රදේශයකට යන අය. හිතන්න ඔයා කොහේ හරි ප්‍රදේශයකට යන කෙනෙක් කියලා. You are going somewhere. ඒ වගේම ඔයාගේ බස් එකේ යන අනිත් අයත් කොහෙට හරි යන අය. ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? They are going somewhere. එතකොට ඔයා මිනිස්සු දිහා දැකලා හිතන්නේ කොහොමද? They are going somewhere. අන්න ඒ විදිහට තමයි ඉංග්‍රීසියෙන් හිතන්න පටන් ගන්නෙ. අපි මේ උදාහරණය තව දුරටත් පැහැදිලි කරගෙන තව දුරටත් මේ බස් එකේ උදාහරණය අරගෙන කොහොමද ඉංග්‍රීසියෙන් හිතන්න කියලා ඉගෙන ගමු. ඔයා බස් එකේ ඉඳ ගන්න හදනවා. සීට් එකක් ඔයාට හම්බෙනවා. ඔයා බස් එකේ ඉඳ ගන්න හදනවා. ඔයාට හිතන්න පුළුවන් I like this seat. ඔයා හිතන්න මේ සීට් එක බස් එකේ පිටිපස්සෙම තියෙන සීට් එක කියලා. I like this seat. මම මේ සීට් එකට ගොඩක් කැමතියි. It's nice and comfortable. මේක ගොඩක් ලස්සනයි, ඒ වගේම ගොඩක් පහසුයි. ඉතින් ඔයාට මේ වගේ දේකුත් ඉංග්‍රීසියෙන් හිතන්න පුළුවන්. මේ වගේ හිතනකොට ඔයාගේ ඔළුවේ චිත්‍රයක් හැදෙනවා. ඔයා දෙයක් දකිනකොට ඒක ඔයාට ඉංග්‍රීසියෙන් ඔටෝමැටිකලි ඔයාගේ මනසටම එනවා. එතකොට ඔයාට සිංහලෙන් හිතලා ඒක ට්‍රාන්ස්ලේට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. Look at that couple sitting over there. බලන්න අන්න අතන couple එකක් ඉන්නවා. දෙන්නෙක් ඉඳගෙන ඉන්නවා. ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? Look at that couple sitting over there. එයාලා මොනවද කරමින් ඉන්නේ? What are they doing? එයාලා මොනවද කරගෙන ඉන්නේ? What are they doing? They are doing කියන එක තමයි ඒගොල්ලෝ මොනවා හරි කරමින් ඉන්නවා කියන්න ඔයා ඉංග්‍රීසියෙන් පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් බස් එකේ යන කපල් එකක් ගොඩක් සතුටින් තමයි යන්නේ. හැබැයි තරහින් යන අයත් ඉන්නවා. ඉතින් අපි හිතමු මේ කපල් එක ගොඩක් සතුටින් යනවා කියලා. They look very happy. පේන විදියට ඒගොල්ලෝ ගොඩක් සතුටින් ඉන්නේ. They look very happy. ඔයාට මෙතන ඉඳන් බස් එකක යන හැපි කපල් එකක් දැක ගමන් ඔයාට හිතන්න පුළුවන් they look very happy. ඔයාගේ මයින්ඩ් එකට එන සිතුවිල්ල මොකක්ද? ඒගොල්ලෝ සතුටින් ඉන්නවා කියන එක වෙනුවට they look very happy. හිතන්න කපල් එකක් දුකෙන් ඉන්නවා කියලා. බස් එකේ යන දුකෙන් ඉන්න කපල් එකක් ඔයා දකිනවා. ඔයා මොකක්ද එකපාරටම හිතන්න ඕනේ? They look very sad. ඒගොල්ලෝ ගොඩක් දුකෙන් ඉන්න පාටයි. They look very sad. දැන් අර සතුටෙන් ඉන්න කපල් එක එකිනෙකාට විහිළු කරගනිමින් hina වෙමින් ඉන්නේ. ඒක ඉංග්‍රීසියෙන් හිතන්නේ කොහොමද? They are joking and laughing about something. ඔයා දන්නේ නැහැ ඒගොල්ලෝ මොන දෙයකටද hina වෙන්නේ, මොන වගේ දෙයකටද ජෝක් කරන්න කියලා. ඔයා ඉතින් ගෙස් කරලා මේ විදිහට හිතනවා.
they are joking and laughing about something. යාලා මොනවා හරි දෙයකට hina වෙමින් තමයි දැන් ඉන්නේ. ඔයා බස් එකේ යනකොට couples දිහා මිනිස්සු දිහා විතරක්ම නෙමෙයිනේ බලන්නේ. ඔයා බස් එකෙන් දැන් එළිය බලනවා. Let's look out the window. window එකෙන් එළිය බැලුවාම ඔයාට මොනවද පේන්නේ? අපි දැන් ඉංග්‍රීසියෙන් හිතමු ඔයාට පේන දේවල්. Oh, what a beautiful park. ඔයා බස් එකෙන් එළිය බලනකොට ලස්සන පාක් එකක් ඔයාට පේනවා. සිංහලෙන් හිතන්න එපා. Oh, what a beautiful park. ඔයා මේ විදිහට හිතලා ඔයාගේ මයින්ඩ් එකේ thought එකක් හදාගන්න. මම ලස්සන උද්‍යානයක් දැක්කම උද්‍යානය කියලා ඔයා සිංහලෙන් හිතන්නේ. Oh, what a beautiful park. මේ විදිහට ඔයා හිතන්න ඕනේ. I wish I could visit it sometime. ඔයාට ලස්සන පාකයක් දැක්කොත් හිතෙනව නේද? මට මේකට යන්න තිබ්බනම්. මේක ඉංග්‍රීසි වලින් හිතන්නේ කොහොමද? I wish I could visit it sometime. මට කොයි වෙලාවක හරි ඒ පාක් එකට යන්න පුළුවන් වුණා නම් මට යන්න තිබ්බනම් I wish I could visit it sometime. ඔයාට ඒකත් ඉංග්‍රීසියෙන් අන්න ඒ විදියට හිතන්න පුළුවන්. You can do this in any situation. ඔයාට පුළුවන් ඕනෑම අවස්ථාවක මේ වැඩේ කරන්න. හිතන්න ඔයා වෙඩින් එකක ඉන්නවා කියලා ඔයාට ඒත් මේ විදියටම කරන්න පුළුවන්. ඔයා ගෙදර ඉන්නවා නම් ඒත් මේ විදියටම කරන්න පුළුවන්. ඔයා ස්කූල් නැත්නම් පාසලේ ඉන්නවා නම් ඔයාට ඒත් මේ විදියටම කරන්න පුළුවන්. ඔයා කොහරි යනවා නම් ඔයාගේ වාහනයක ඔයාට දකින හැම දෙයක්ම සම්බන්ධයෙන් මේ විදියට ඉංග්‍රීසියෙන් සෙන්ටෙන්ස් ඔයාගේ ඔළුවේ ඇති කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේ වැඩේ කරගෙන යනකොට ඔයාට ප්‍රශ්නයක් ආවොත් ඔයා මොකද කරන්නේ? ඔයා කියයි මම කොච්චර කරගෙන ආවත් මගේ ඔළුවේ මේක ඔටෝමැටිකලි ට්‍රාන්ස්ලේට් වෙනව නේද කියලා. ඒකට කිසිම ප්‍රශ්නයක් නැහැ. Don't get disappointed. ඔයා දුක් වෙන්න එපා. කනගාටු වෙන්න එපා. හැබැයි ඔයා දිගින් දිගටම මේ වැඩේ ප්‍රැක්ටිස් කරනවා නම් ඔයාට පුළුවන් මේ වගේ වාක්‍ය 100 ගාණක් 1000 ගාණක් ඔයාට එකතු කරගන්න ඔයාගේ එදිනෙදා ජීවිතයට සම්බන්ධ වෙලා. ඊට පස්සේ ඔයා එදිනෙදා ජීවිතේ මොන දේ කළත් ඔයා ඒ වාක්‍ය කලින් දැනගෙන ඉඳලා තියෙනවා. ඔයාට එතකොට ඒක සිංහලෙන් හිතෙන්නේ නැහැ. ඔයාට ඒක ඉංග්‍රීසියෙන්මයි හිතෙන්නේ. හිතන්න ඔයාට උදේට good morning කියන එක සිංහලෙන් හිතෙන්නේ නැහැ නේද? සුබ උදෑසනක් කියන එක මම ට්‍රාන්ස්ලේට් කරලා good morning කියලා කියන්න ඕනේ කියලා ඔයාට හිතෙන්නේ නැහැ. මොකද ඔයා ඒක අවුරුදු ගාණක් එක දිගට ප්‍රැක්ටිස් කරලා තියෙනවා. ඔයා හිතන්නේ නැතුවම. ඉතින් මේ වගේ තමයි නේටිව් කෙනෙක් කතා කරන වාක්‍යත් දිගින් දිගටම එයා දන්නේ නැතුව ප්‍රැක්ටිස් වෙලා තියෙනවා. එතකොට එයා සිටුේෂන් එකකට ගියහම කොහෙට හරි තැනකට ගියහම ඉංග්‍රීසියෙන් කතා කරන්න අවශ්‍ය වුණාම එයාට පුළුවන් ඒක බොහොම පහසුවෙන් කතා කරන්න දේවල් හිතන්නේ නැතුව ඔටෝමැටිකලි ට්‍රාන්ස්ලේට් වෙන්න පටන් ගන්නවා. කාලයක් තිස්සේ මේ වැඩේ මේ විදිහටම කරනවා නම්. ඒ වගේම මතක තියාගන්න මේ එක්සර්සයිස් එක දවස් ගානෙම කරන්න ඕනේ. මේක හැබිට් එකක් වෙනකන් රෙගියුලර් හැබිට් එකක් වෙනකන් අනිවාර්යයෙන්ම ඔයා කරන්න පටන් ගන්න. ඊට පස්සේ ඒක හැබිට් එකක් වෙලා සාමාන්‍ය ජීවිතේ කොටසක් බවට පත් වෙයි. ඉංග්‍රීසිත් ඔයාට සාමාන්‍ය ජීවිතේ කොටසක්ම බවට පත් වෙයි. දැන් අපි යනවා එක්සර්සයිස් නම්බර් 2. දෙවනි ක්‍රියාකාරකමට කොහොමද ඉංග්‍රීසියෙන් හිතන්නේ කියන එක සම්බන්ධයෙන්. Prepare sentences for conversations. Think about the conversation that you are going to have in the future. මෙතෙන්දී ඔයා මොකක්ද කරන්න ඕනේ? අනාගතයේදී ඔයා කරන්න යන කතා බහක් සම්බන්ධයෙන් තියෙන වාක්‍ය ඔයාට පුළුවන් මේ වෙලාවේදී හිතන්න. හිතන්න ඔයා ඔෆිස් එකක වැඩ කරන කෙනෙක් කියලා. ඔෆිස් එකක වැඩ කරන කෙනෙක්ට අනිවාර්යයෙන්ම මීටින්ග්ස් නැත්නම් රැස්වීම් වලට සහභාගී වෙන්න සිද්ධ වෙනවා. ඒ රැස්වීම් වලට සහභාගී වුණාට පස්සේ ඔයා කතා කරන දේවල් ඔයාට පුළුවන් කලින් තීරණය කළා පුහුණු වෙන්න. එහෙම පුහුණුනොත් ඔයාට ඒ අවස්ථාව ආපු ගමන් ඔයාට අවශ්‍ය දේ කතා කරගන්න පුළුවන්. අපි බලමු උදාහරණයක්. If there is going to be a meeting in your workplace tomorrow, what would be some useful sentences? හිතන්න හෙට ඔයාට ඔෆිස් එකේ මීටින් එකක් තියෙනවා කියලා. මොන වගේ වාක්‍ය රටාද ඔයාට කියන්න අවශ්‍ය වෙන්නේ ඒ මීටින් එකේදී? If you are going to present an idea, ඔයා මොකක් හරි අදහසක් ඔයාගේ රැස්වීමේ ඉන්න අනිත් අයට කියන්නයි හදන්නේ. You might say, ඔයා මෙන්න මේ විදිහට කියනවා. I strongly believe
This will help our sales. හිතන්න ඔයා මොනවා හරි අලෙවි කරන ආයතනයක තමයි වැඩ කරන්නේ. මාකටිං කම්පැනි එක තමයි ඔයා වැඩ කරන්නේ. ඔයාට කියන්න ඕනේ මෙන්න මේ ටෙක්නික් එක. මෙන්න මේ ක්‍රමෙන් අපේ සේල්ස් වැඩි වෙන්න හේතු වෙනවා කියලා. I strongly believe. මම තදින්ම විශ්වාස කරනවා this will help our sales. මේ වැඩෙන් අපේ sales නැත්තම් අපේ විකුණුම් වැඩි වෙයි කියලා. ඉතින් මේ වගේ වාක්‍යයක් ඔයා හෙට මීටින් එකේ කියන්න ඉන්නවා නම් ඔයාට පුළුවන් අද දවසේ මේ වගේ වාක්‍යයක් හිතලා පුහුණු වෙන්න. එතකොට ඔයා හෙට මීටින් එකේ මේ වාක්‍ය කියන්න හිතනකොටම ඔයාට ඒ වාක්‍ය කියන්න පුළුවන්. හිතන්න ඔයාගේ යාළුවෙක් ඉන්නවා එයාගේ නම තමයි සුරේෂ්. එයා ඔයාට හැම වෙලේම බාධා කරනවා. He always interrupts you while you talk. ඔයා කතා කරන හැම වෙලාවෙම එයා බාධා කරනවා. මෙයාගේ නම තමයි සුරේෂ්. එයා හෙටත් ඒක කළොත් ඔයා මොකක්ද කියන්නේ? You can say ඔයාට මෙන්න මේ විදියට කියන්න පුළුවන්. සුරේෂ් ඔයාට බාධා කරනවා නම් hold on සුරේෂ් let me finish. පොඩ්ඩක් ඉන්න සුරේෂ් පොඩ්ඩක් ඉන්න මට මේක ඉවර කරන්න දෙන්න. Hold on Suresh, let me finish. ඔයාගේ මනසේ මේ විදිය වාක්‍ය විශාල ප්‍රමාණයක් රැඳිලා තියෙනවා. You can even write them down to review later. ඔයාට පුළුවන් ඒවා ලියන්නත් ඔයාට පස්සේ ඒවා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඒවා ප්‍රැක්ටිස් කරලා ඔයාගේ ලයිෆ් එකට එකතු කරගන්න පුළුවන්. ඔයා දිගින් දිගටම මෙහෙම කරනවා නම් you will be able to use these sentences in future conversation automatically without thinking too much. ඔයා දිගින් දිගටම මේ වාක්‍ය පුහුණු වෙනවා නම් ඔයාට පුළුවන් බොහොම පහසුවෙන් මේවා අනාගත කාලේ ඔයාට සිද්ධ කරන්න තියෙන රැස්වීම් වලට සාකච්ඡා වලට පාවිච්චි කරන්න ඔයාව වැඩිය හිතන්නෙත් නැතුව ඔටෝමැටිකලිම ඔයාගේ මයින්ඩ් එකට ඒවා ගලාගෙන එනවා. දැන් අපි යනවා step number 3 recap your day. තුන්වෙනි පියවර තමයි ඔයාගේ දවසේ සිදුවන සිදුවීම් සාරාංශ කරලා හිතන්න පටන් ගන්න. Do you know the meaning of recap? මොකක්ද recap කියන වචනේ තේරුම? ඔයාට යමක් මතක තියාගන්න අවශ්‍ය කරනවා නම් ඔයාට තියෙන්නේ ඒක සමරි එකක් විදියට සාරාංශයක් විදියට අරගෙන මතක තියාගන්න එක. මොකද වාක්‍ය රටා සියල්ලම අපිට සමස්ත සිදුවීමම මතක තියාගන්න බෑ. අපිට මතක තියාගන්න පුළුවන් මූලික දෙයක් විතරයි. recap කියලා කියන්නේ අන්න ඒ මූලික දෙයට. This is an exercise you should do at the end of the day. ඔයා මේ exercise එක නැත්තම් මේ ක්‍රියාකාරකම කරන්න ඕනේ ඔයාගේ දවසේ අවසානයේ. Maybe just before you go to bed. සමහරටවා ඇඳට යන්න කලින් නිින්දට යන්න කලින් මේ exercise එක කළොත් ගොඩක් හොඳයි. ඔයාට දෙයක් හොඳටම මතක තියාගන්න නම් ඔයා ඒ දේ තව කෙනෙකුට කියන්න ඕනේ. Imagine that you are telling a friend about your day in English. හිතන්න ඔයාගේ යාළුවෙක්ට අද දවසේ වෙච්ච සිදුවීම් ඉංග්‍රීසියෙන් කියනවා කියලා. You might say ඔයා මෙන්න මේ විදියට කියයි. Today was a regular day for the most part. අද දවස නම් සාමාන්‍ය විදියටම තමයි සිද්ධ වුනේ. regular කියලා කියන්නේ එදිනෙදා ජීවිතේ සාමාන්‍යයෙන් සිද්ධ වෙන විදියටම සිද්ධ වුණා කියන එක. most part කියන එකේ තේරුම තමයි සාමාන්‍යයෙන් ඔයා කරන ක්‍රියාකාරකම් ටික සාමාන්‍ය විදියටම සිද්ධ වුණා කියන එක. ඒ වගේම ඔයාට එක සිදුවීමක් මෙන්න මේ විදියට විස්තර කරලා කියන්න පුළුවන්. One interesting thing that happened in school was that a friend of mine told me she's got an internship interview coming up in 2 days. අද හරි අපූර්ව දෙයක් සිද්ධ වුණා අපේ ඉස්කෝලේ නැත්නම් අපේ පාසලේදී. මගේ යාළුවෙක් මට මෙන්න මේ විදියට කිව්වා. එයාට තියෙනවා ඉන්ටර්විව් එකට යන්න තව දවස් 2කින්. මොකක්ද මේ ඉන්ටර්විව් එක? ඉන්ටර්න්ෂිප්. ඉන්ටර්න්ෂිප් කියන්නේ රැකියාවකට යන්න කලින් රැකියාව සම්බන්ධයෙන් කෙටි කාලීන පුහුණුවක් ලබා ගන්න එක. ඉතින් මෙන්න මේ වගේ පුහුණුවක් ලබා ගන්න එයාට ඉන්ටර්විව් එකට යන්න තියෙනවා තව දවස් 2කින්. ඉතින් මේක මට කිව්වා. ඉතින් මේ කතාව ඔයාට යාළුවෙක්ට කියන්න පුළුවන් මෙන්න මේ මං කියපු විදිහට. ඉතින් මේ වගේ වාක්‍ය යාළුවන්ට කියනකොටත් ඔයාගේ මයින්ඩ් එකේ ඉංග්‍රීසි වලින් හිතන හැකියාව ගොඩක් වැඩි වෙනවා. So I helped her prepare for it. මං එයාට ගොඩක් උදව් කළා ඒකට සූදානම් වෙන්න. ඒ විතරක් නෙමෙයි. ඔයාට ලැබුණ අත්දැකීම් විවිධ සිදුවීම් ඔයාට මේ විදිහට කියන්න පුළුවන්. ඒ වගේම අනාගතයේ කරන්න තියෙන කෙටිකාලීන ප්ලෑන්ස් ඔයාට මේ විදිහට කියන්න පුළුවන්. ඔයා මේක අනිවාර්යෙන්ම විනාඩි 5ත්
10ත් අතර ප්‍රමාණයක් හැමදාම කරන්න ඕනේ ඔයා නින්දට යන්න කලින්. ඔයා මේ එක්සර්සයිස් එක දිගින් දිගටම කළොත් ඔයාගේ සබ්කොන්ෂස් මයින්ඩ් එකේ ඔයාගේ යටිසිතේ මේක තැන්පත් වෙන්න පටන් ගන්නවා. එහෙම වුණොත් ඔයාට දීර්ඝකාලීන මතකයට මේවා යවා ගන්න පුළුවන් වෙනවා. කාලයක් යනකොට ඔයා දෙයක් හිතන්නේ නැතුවම ඔයාට අවශ්‍ය දේ කියන්න පුළුවන් වෙනවා.